යාළුවනේ අද අපි යන්න ලෑස්ති වෙන්නේ ලංකාවේ තියෙන ලස්සනම ලස්සන, ඒ වගේම හිතට පුදුමාකාර නිදහසක් දෙන්න තැනකට. පයින් ගස් වලින් වට වෙච්ච ලස්සන නිහඬ සුන්දරත්වයක් තියෙන තැනක් කිව්වොත් ඔයාලට මතක් වෙන්නේ කොහෙද? ඔව්, අද අපි ආවේ මාතලේ සුන්දරම සුන්දර සෙම්බුවත් ඔය බලන්න. ඔයාලත් මාත් එක්ක මේ සංචාරයට එකතු වෙන්න වීඩියෝ එකට යන්න කලින් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. පුවත ඔය පිහිටලා තියෙන මාතලේ ඇල්කඩුව කියන සුන්දර තේ වතු යාය මැද. ඒතර මහනුවර ඉඳලා එන කෙනෙකුට වටේගම හරහා එන්නත් පුළුවන්, මාතලේ ඉඳලා එන කෙනෙකුට ඇල්කඩුව පාරෙන් එන්නත් පුළුවන්. හැබැයි කන්ද උඩට යද්දි පාර ගොඩක් රළුයි. එතකොට ටිකක් උස වාහනවල තමයි එන්න වෙන්නේ. ත්‍රී වීලර්ස් බයික් නම් කිසිම ප්‍රශ්නයක් නෑ, උඩට එන්න පුළුවන්. මගදී තියෙන පාලමක්, ඒ පාලම කැඩලා තියෙන එතනින් එහාට නම් පයින් තමයි යන්න ඕනේ. හැබැයි මේ තේ වතු වල සුන්දරත්වය බලාගෙන උඩට එද්දි පොඩ්ඩක්වත් මහන්සිය දැනෙන්නේ නෑ. හරිම ලස්සන වටපිටාවක් තියෙන්නේ.